ඔන්න යාළුවනේ අපේ ගමනාන්තයේ තියෙන ඊළඟ දිය ඇල්ල ගාවට අපි ඇවිල්ලා ඉන්නේ. මේක තමයි දූවිලි ඇල්ල. අපේ බයිසිකලේ පොඩ්ඩක් අද්දන්න නැතුණා යාළුවනේ. අපි අයින්ට කරලා නවත්ත ගත්තා. සිංහරාජ පියුසුම් තුනක් තියෙනවා. අද අපි යන්නේ දිනියයි පියුසුමෙන්. දැන් පියුසුම් ගාව කොටම පිටුවට ඇවිල්ලා අපි ඉන්නේ. ඒ ගමන් අපිට ලස්සන view එකක් තියෙන තැනක් දැක්කා. අපි එතෙන්ට ආවා. ඇවිල්ලා යාළුවනේ එතන පොඩ්ඩක් නැවතිලා එතන පරිසරයේ ඉඳලා සිංහරාජය යන්න හදන්නේ. යාළුවනේ අපි නැග්ගා එනම් බයිසිකලෙට යන්නයි හදන්නේ. යාළුවනේ සිංහරාජයේ දෙනියාය පියුසුමට අපි දූවිලි ඇල්ල හරහා පාරේ එද්දී එතන තියෙන ලස්සන අපිට කියලා නිම කරන්න බෑ. ඉස්සෙල්ලත් ඔයගොල්ලන්ට අපි ලස්සන තැනක නැවතුවා. මේක ඒ වගේ ලස්සන දිය ඇල්ල. ඔයගොල්ලන්ට පේනවා මේ පිටිපස්සෙන් දිය ඇල්ල. ඇත්තට මාර බීල් එකක් තියෙන්නේ. මේ වගේ ලස්සන දිය ඇලි පහු කරගෙන තුරුවත අතරින් තමයි අපිට මේ ගමන යන්න තියෙන්නේ. ඇත්තටම හරිම සුන්දර ගමනක් යාළුවනේ. ඔයාලට අපි කලින් කිව්වා වගේ සිංහරාජයට යනකොට අපිට යන්න තියෙන්නේ දියඇලි පාරාදීසයක් නැති. ගිහිල්ලත් අපි දියඇලි 4-5ක් බලන්න ඉන්නවා. හරිම ලස්සන පාරක තමයි අපි මේ සිංහරාජය යන ගමන ඉන්නේ. අපේ බයිසිකලේ පොඩ්ඩක් අද්දන්න නැතුණා යාළුවනේ. අපි අයින්ට කරලා නවත්ත ගත්තා. ඔයගොල්ලන්ට පෙවුනේ නෙළුව ලංකගම් බස් එක. එකම බස් එක ඒ පාරේ වැඩ කරන්නේ. ඒක තමයි නෙළුව ලංකගම් බස් එක. ඔය යාළුවනේ අපිට පොඩි අකරතැබ්බයක් වුණා. බයිසිකලේ අද්දන්න නැතුව මේ ටික මට බහැලා එන්න උනේ. අපේ ගමන් සංගයා
එයා ගියා බයික් එකේ. මොකද බයික් එකේ පොඩක් දැන කේස් එකක් තිබුණා. ඉතින් ඉස්සර බයික් එකේ යාළුවනේ. යාළුවනේ ටිකට් ගන්නවා නම් මෙතන තමයි මෙතන ටිකට් ඔෆිස් එක. මේක මේ ප්‍රසංස්කරණය කරන් යන ඉස්සරහා ඔෆිස් එක නම් ටිකට් එකක් වෙනවා දේශීය වැඩිහිටි රුපියල් 120ක් වෙනවා ටිකට් එකක්. අපි අන්තිම බලමු යාළුවනේ ඉස්සරහා. ඊට එන්ට්‍රන්ස් එකෙන් ඇතුල් වෙනකොටම හම්බෙන් බලා ගන්න හම්බුණා පලාපොළඟේ. ඕගොල්ලෝ මේ වගේ දර්ශන ගද්දී ඔයගොල්ලෝ මම හිතන්නේ පේනව නොහැරි පලාපොළඟෙක් ඉන්නවා. ඊට වඩා ලං කරන්න බෑ යාළුවනේ මොකද අවදානමක් ගන්න බෑ. ඔව් යාළුවනේ එන්ට්‍රන්ස් එක ගාව එනකොටම ඔයගොල්ලන්ට වොෂ්රූම් යන්න ඕන නම් මෙන්න මෙතන තියෙනවා. පිරිමි කාන්තා වැසිකිලි ටික තියෙනවා. මෙන්න මෙතන. ඒ කියන්නේ එන්ට්‍රන්ස් එක තියෙන අතන ඔෆිස් එක ටිකට් ඔෆිස් එක. එතන ඉඳන් එනකොටම තමයි වැසිකිලි පහසුකම් තියෙන්නේ මෙතන. එනකම් බලමු. Man tahu apa ada di Ganga mana itu? Hari-hari බෝධිලි මම පාර වෙනස් කරනවා. බෝධිලිම නේද ඒ. ඔයගොල්ලන්ට යාළුවනේ ඉස්සරහින් බලා ගන්න පුළුවන් බෝධිලිම. ඊට වඩා ලං කරන්නේ යාළුවෝ. ඔව් යාළුවනේ එන්ට්‍රන්ස් එකේ ඉඳන් මුලින්ම එනකොට අපිට හම්බ වෙනවා බ්‍රාහ්මණ දියඇල්ල. අපි බ්‍රාහ්මණ දියඇල්ල ගාව ඉන්නේ. ඒක ඇත්තටම ලොකු විශාල දියඇල්ලක්. අපි දියඇල්ල ගාව පිටුට ගිහින් බලන්න ඉස්සර දෙකේ. බ්‍රාහ්මණ ඇල්ල මීටර 30ක් විතර උසයි. මෙතන කියන විස්තර. I see you rolling up over black Cadillac, high heel boots and a sex. I see you rolling up over black Cadillac, high heel boots and a sex. යාළුවනේ දැන් අපි ලංකාකම් පිරිසුමෙන් ඇතුල් වෙලා බ්‍රාහ්මණ ඇල්ලත් බලාගෙන ඊළඟට තට්ටු ඇල්ල බලන්න තමයි යන්නේ. ඕගොල්ලන්ට සිංහරාජ එනවනම් මේ නාන්න තියෙන ආරක්ෂිතම ප්ලේස් එකක් තමයි මෙන්න මේ බන්ටෙක් කියන තැන. එතන ඇත්තටම මේ ඉතින් පෙන්නන්න එහාට වෙන්නේ. වතුර බැඳලා තියෙනවා. ඒ වගේම අපිට මෙතන මේ මාළුන්ගේ උන්ට පේන ඉතින් GoPro එකේ යට දාලා පෙන්නන්න ෆෝටෝ කවර් එක දාලා ෆිෂ් තෙරපි එකක් උනත් ගන්න පුළුවන්. අද සතිය දවස් නිසා ඉතින් තැනක් නැහැ. කොටිම ගියොත් අපි දෙන්න එතන දාන්න සුපිරිම අයිඩල් ප්ලේස් එක.
ඔතන එකක් තියෙනවා. ඊට පස්සේ ලංකාගම එක මේක ලංකාගම එකයි තුනයි. මේ දෙන්යායේ ගහලා තියෙනවා පැටර්න් වල කුරුගලක වීඩියෝස් වල ඉන්ට්‍රස්ට් එකයි වතුගලකයි ඉන්ට්‍රස්ට් පහක් තියෙනවා. මම මෙහෙ තමයි අර වියලි හයක් බලන්න පුළුවන් ඇවිල්ලා එක තැන මේ ලංකාගම එක ආවා. මෙහි තියෙන විශේෂත්වය තමයි මෙහි ඉන්ට්‍රස්ට් එකෙන් ආවම පොඩි වෙලාවක් ඇතුළත වියලි හයක් බලන්න පුළුවන්. Rolling up, Uber black Cadillac, high heel boots and a sexy body full of tats. Baby's bad, oh baby's hella bad. After her there ain't no coming back. Wanna take a run at that? I think she's feeling me. Turn it up a few degrees. My imagination of her body gets the best of me. Oh gosh, she's such a tease. Bitten lips, bruised knees. I'm addicted to her, need her touching me. Cause she got a bad little waist, and we tearing down this place. Off the liquor that we chase. Got some egos to the face, baby, I don't need no space. Coming closer for a taste, and I'll show you how I make everything just fade away. Cause she's like sex, drugs, cocaine, body so insane. Jealous of the clothing that she wears up on a tight frame. All game, no shame, baby came here to play. I feel like an addict cause she said ඔන්න යාළුවනේ අපේ ගමනාන්තයේ තියෙන ඊළඟ දියැල්ල ගවට අපි ඇවිල්ලා ඉන්නේ. මේක තමයි දූවිලි ඇල්ල. ඒකත් අර වගේම තමයි මීටර් 318ක් උසකින් යුක්තයි. ඒ වගේම මේකේ දියැල්ලේ ආරම්භයේ ජල ප්‍රභේය වෙන්නේ හැරියාව දොළ. යාළුවනේ අපි දියැලි ටික බැලුවා. පළා එද්දි අපිට ආය අකරතැබ්බක් වුණා. මේ ගමනේ අකරතැබි කිහිපයක් වුණා. මොකද GoPro එකේ එක බැටරියක් පොඩ්ඩක් කේස් වෙලා ඒක අපිට පාවිච්චි කරන්න බැරි මට්ටමේ තියෙන්නේ. අපි දැන් කොහොම හරි දියැලි තුන පල්ලා ඇවිල්ලා මෙතන සුපිරි ප්ලේස් එකක් තියෙනවා ඔබ දකින්න ඇති. අපි අර කලින් කිව්වේ මේ නාන පොට් එක. එතන ඉඳන් රසම රස දවල් කෑම එකක් කන්නයි යන්නේ. අපි එහෙනම් කෑම එක කාලා ආයි වීඩියෝ එකෙන් හම්බෙමු. යාළුවනේ ෆිෂ් තෙරපි එක ගන්න ගමන් ඉන්නේ ඒක මාර පිවින් එකක්. ඕගොල්ලෝ සිංහරාජය ආවොත් මේ ෆිෂ් තෙරපි එක ගන්න අමතක කරන්න එපා. යාළුවනේ අපි නාල ඉවරයි. අපි අහම්බෙන් අපි ෆිෂ් තෙරපි කරපු මාළුව මොකද උගේ නම මන්නේ? වැලිගොව වගේ. මේ ඕගොල්ලන්ට පේනවා මේ ඌ අපේ ඉන්නේ නේ.